පෞගේ කාලේ මේ රටේ ජනතාව මරපතල ආර්ථික දේශපාලන අර්බුදයකට මුහුණ දුන්නා. ඒ රටේ ජනතාව මහපාරට බැහැලා තමන්ගේ අයිතීන් වෘත්තීය සමිතී කම්කරුවෝ ශිෂ්‍ය සංවිධාන සියලු දෙනා ඉල්ලුවා. හැබැයි ඒ ප්‍රශ්නවල උත්තර දෙන්න කිසිදු සැලසුමක් නැති තත්ත්වයක් ඇතුළතදී ආණ්ඩුව කෝකටත් උත්තරේ විදිහට දැන් ගෙනල්ලා තියෙනවා. ත්‍රස්තවාදයේ වැළැක්මේ පනත නම වෙනස් කරලා අරන් ගවිලා තියෙනවා. අනිත් පැත්තෙන් සමාජ මාධ්‍යවල මේ රටේ මිනිස්සු අදහස් දක්වන එක වාරණය කිරීම සඳහා සමාජ මාධ්‍ය වාරණය කිරීමේ පනතක් ගෙනල්ලා තියෙනවා. අපි දන්නවා දැන් පෞගිය කාලේ ත්‍රස්තවාදයේ වැළැක්මේ පනත පාවිච්චි කරලා මේ රටේ තරුණයෝ විශාල ප්‍රමාණයක් අත්අඩංගුවේ තියාගෙන ආණ්ඩුව තනන්න ඕන දේශපාලන අවශ්‍යතාවයේ පරිදි ඔවුන්ව පාවිච්චි කරපු විදිය අපි දැක්කා. දැන් ආණ්ඩුව මොකද කරන්නේ? පහුගිය කාලේ ආව අරගලය නිසා, ඒකට තියෙන බය නිසා නැවත ජනතාව නැගිටී කියන බියත් එක්ක ත්‍රස්තවාදයේ වැළැක්මේ පනත තිබුණු PTA එක ATA කියලා ප්‍රතිත්‍රස්ත පනත විදියට ගෙනල්ලා තියෙනවා. මේකේ තියෙන බරපතල ප්‍රශ්නේ තමයි මේ ප්‍රතිත්‍රස්ත පනත ඇතුලේ, ත්‍රස්තවාදයේ වැළැක්මේ පනත ඇතුලේ, නව පනත ඇතුලේ ඔවුන් ගෙනල්ලා තියෙනවා ත්‍රස්තවාදය කියන්නේ මොකද්ද කියලා. එතකොට ආණ්ඩුවට අනුව ත්‍රස්තවාදය කියන එක අර්ථ ගන්නලා තියෙන්නේ ආණ්ඩුවට යමක් කරන ලෙස බලපෑම් කිරීමත්, ආණ්ඩුව දැනට කරමින් ඉන්නේවා නොකරන ලෙස බලපෑම් කිරීමත්, ඒ වගේම ආණ්ඩුවට විතරක් නෙමෙයි ජාත්‍යන්තර සංවිධානයකට පවා කුමක් හෝ බලපෑම් සාධක දෙයක් කරන්න හෝ කරන දෙයක් එපා කියලා කියන එක ත්‍රස්තවාදය කියලා අර්ථ දක්වලා තියෙනවා. දැන් ආණ්ඩුව මේ ගේන පනතේ ත්‍රස්තවාදයේ අර්ථ දැක්වීම හරියට පැහැදිලි කරලා බැලුවට පස්සේ හරි පැහැදිලි. දැන් මේ රටේ මිනිස්සුන් කියන්නේ ආර්ථික පීඩනයේ තියෙද්දි ඒ ආර්ථික පීඩනයට උත්තර ඉල්ලලා දියව් කියලා කියන්න එපා කියලා. ඒ වගේම පඩි ටික කපද්දි පඩි ටික කපන්න එපා කියලා කියන්න කියන්නේ. ඒ වගේම අධ්‍යාපන විකුණද්දි රෝහල් වල බෙහෙත් නැතුව රෝගියෝ මැරෙද්දි ඒ අයිතින් ඉල්ලන්න එපා කියලා එහෙම ඉල්ලුවොත් ඒක ත්‍රස්තවාදය කියලා කියන්නේ. ඒ වගේම මේ පනත ඇතුලේ ඔවුන් ගෙනල්ලා තියෙනවා මේ පනත ඇතුලේ ජාත්‍යන්තර සංවිධාන වලට බලපෑම් කරන්න බෑ කියලා. මේක දිහා බැලුවම තමයි බලලා මල්ලෙන් එළියට පයින්නේ. මොකද්ද කතාව? කතාව තමයි දැන් IMF එක ඇවිල්ලා අපි දන්නවා ලංකාවට කොන්දේසි ගොඩක් දාලා ණය දෙන්න සැලසුම් කරමින් ඉන්නේ. පළවෙනි වාරිකේ දුන්නේකට අදාළව අපි දන්නවා මදු පීඩාව, සමාජ ආරක්ෂණ කප්පාදුව, අධ්‍යාපනය විකිණීම, සෞඛ්‍ය විකුණීම, අවුරුද්දකට වඩා හැම කෙනෙක්ටම බදු ෆයිල් එකක් අරින එක, රාජ්‍ය ආයතන ආර්ථිකයක් විකුණන එක, මේ සියල්ලම IMF එකේ කොන්දේසි වලට අනුව වුණු ඒවා. ඒ වගේම EPF එක පොල්ල කණ එක IMF එකේ කොන්දේසි වලට අනුව වුණු ඒවා. දැන් ආණ්ඩුව මොකද කරන්නේ? ත්‍රස්තවාදී නිර්වචනය කිරීම ඇතුළේ කියලා තියෙනවා ජාත්‍යන්තර සංවිධාන වලටත් බලපෑම් කරනවා නම් ඒකත් ත්‍රස්තවාදී කියලා. එහෙනම් මොකද්ද කියන්නේ? IMF එකේ කොන්දේසි වලට EPF එක කපද්දී රටේ මිනිසුන්ට කටවහන් ඉන්න කියලා කියනවා. අධ්‍යාපනය විකුණද්දී කටවහන් ඉන්න කියලා කියනවා. ටෙලිකොම් රක්ෂණ සංස්ථාව අධ්‍යාපනය විකුණද්දී කටවහගෙන ඉන්න කියලා කියනවා. ආණ්ඩුව ත්‍රස්තවාදය අර්ථ ගන්නලා කියන්නේ එහෙම. ඒතකොට බරපතල බලයක්, ඒකාධිපති බලයක් පනත ඇතුලේ ආණ්ඩුව අත්පත් කරගනිමින් ඉන්නවා. එක පැත්තෙන් මේක එහෙම තියෙද්දී සමාජ මාධ්‍ය වාර්ණය කිරීම සඳහා ඔන්ලයින් සේෆ්ටි බිල් එක 15 වෙනිදා අපි දන්නවා ඒ පනත් කෙටුම්පත් ඉදිරිපත් කළා තියෙනවා. ඒතර මේක තියෙන බරපතල ප්‍රශ්නය තමයි දැන් මේ අපි දන්නවා සමාජයේ බොහෝ දෙනා සමාජ මාධ්‍ය ට්විටර් ඒ වගේම වෙබ් පිටු සියල්ලක් පාවිච්චි කරලා තමන්ගේ තොරතුරු හුවමාරු කරගැනීම කරනවා. දැන් ආණ්ඩුව කියන මේ පනත ගෙනාවට පස්සේ ජනාධිපතිවරයාට බලය හම්බ වෙනවා මේ ඔන්ලයින් මාර්ගගත ක්‍රමවේද පාවිච්චි කරලා මොනවා හරි මට්ටමකින් දේවල් හුවමාරු කරගන්නවා නම්, පණිවිඩ හුවමාරු කරගන්නවා, ඒක වාරණය කිරීම සඳහා ජනාධිපති කොමිසමක් පත් කරනවා. පත් කරන කොමිසමේ සාමාජිකයෝ 5යි. 5 දෙනාම පත් කරන්නේ ජනාධිපති. ඕනේ නම් එයාට ඒ අයින් කරන්නත් පුළුවන්, අයින් කළ නව අය පත් කරන්නත් පුළුවන්. ඒ වගේම ඒ 5 දෙනාගෙන් දෙන්නෙක්ට ඕනම සමාජ මාධ්‍ය කිනුමක් අවහිර කරන්න, ඒ වගේම ඉවත් කරන්න, අත්අඩංගුවට ගන්න, ඒවට අදාළව තියෙන දේපළ වලට කඩාපනින්න බලය දීලා තියෙනවා තීරණ ගැනීමේ බලය 5 දෙනෙක්ට. ඒතකොට මේ කාරියට හොරාගේ අම්මගේ පේනහන වගේ ආණ්ඩුව කරන්න පුළුවන් ජනතාවට තියෙන නින්දිතම වැඩ ටික, ඒ වගේම පීඩාකාරීම වැඩ ටික, ත්‍රස්තවාදී වැඩ ටික ඔක්කොම කරලා දැන් ආණ්ඩුව මොකද කරන්නේ? රනිල් වික්‍රමසිංහගේ බලල්ලක් පහක් දාලා කමිටුවක් හදලා කොමිසමක් වත් කරලා සමාජ මාධ්‍ය වාරණය කරන්න යනවා. ඒතරරි පැහැදිලි දැන් ත්‍රස්තපනත් ගෙනල්ලා සමාජ මාධ්‍ය වාරණය කිරීම සඳහා ඔන්ලයින් සේෆ්ටි බිල් ගෙනල්ලා රනිල් වික්‍රමසිංහ ගොනා හැරෙන්නේ පොල්පැලේට. පොල්පැලේ තමයි මේ රටේ ජනතාවගේ අයිතීන් කප්පාදු කිරීම, අයිතීන් විකිණීම, ජනතා දේපල කොල්ලකෑම්. අපි දන්නවා දැන් ඉන්දියාවත් එක්ක අස්සම් කළ තියෙන ගිවිසුම් වල ත්‍රිකුණාමලයේ බලශක්ති මූල්‍ය කලාපයක් හදන්න ත්‍රිකුණාමලයට අක්කර පිටින් ලියලා තියෙන්නේ, වර්ග සැතපුම් ගණන් වලින් ලියලා තියෙන්නේ.
දැන් ජනතාවයකට විරුද්ධ වෙද්දි චීනය අවිල ලංකාවේ දාන සෙල්ලම් වලට විරුද්ධ වෙද්දි ලංකාවේ IMF එක අවිල සෙල්ලම් දාති ඒවට විරුද්ධ වෙද්දි ආණ්ඩුවට තියෙන පාර තමයි මැතිවරණත් කල් දාගෙන යද්දි මේ රටේ ජනතාව ජනතාව පාගමින් මර්ධනකාරී වැඩ පිළිවෙල කරන එක ඒ නිසා මෙන්න මේ 50 කියනලා තිනවා ඒකට අපි අද දවසේදී ජන ආරගල ව්‍යාපාරයේ විදිහට පැහැදිලි විරෝධය මහරගම නගරයට අවිල මෙහෙම සනිටුවන් කරන විතරක් නෙමෙයි අපි ආණ්ඩුවට කියනවා ඕගොල්ලන්ට ජනමතයක් නැහැ ඕගොල්ලන්ට ජනතාව බලය දීලත් නැහැ ඒ වගේම ඕගොල්ලන්ට ඕන සෙල්ලමක් පාර්ලිමේන්තුව ඇතුලේ දාගත්තට මහා පාර ඇතුලේ ජනතාව මේකට විරුද්ධයි කියන එක අපි මේ වෙලාවේදී මතක් කරනවා ඒ වගේම තමයි පහුගිය දවස්වල ගෙනාව 50 සමහර වෙලාවට ගැසට් අකුල ගන්න වුණා වගේ මේකත් මහා පාරේ කරන අරගලයක් ඇතුලේ නැවත හරවා ගැනීම සඳහා වූ නැවත හැරිවීම සඳහා වූ අකණ්ඩ මැදිහත් වීම ජන ආරගල ව්‍යාපාරයේ විදිහට කරනවා ඒ වගේම මේ රටේ ජනතාවට අපි ආරාධනා කරනවා මේ නැති කරන්න යන්නේ ඔබේ අපේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය භාෂණයේ අයිතිය නිදහස් ලෙස කතා කිරීමේ අයිතිය අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය ඒකට විරුද්ධව පෙළ ගැහුම් කියන යෝජනාව අද දවසේදී අපි කරනවා පනත ඇතුලේ සමාජ මාධ්‍ය වාහන පනතේ ඒ වගේම ප්‍රතිපස්ත පනතේ පැහැදිලිවම කියලා තිනවා ආණ්ඩුව කරන කිසිම දෙයකට කාටවත් විරුද්ධ වෙන්නත් බෑ ආණ්ඩුව නොකරන දේවල් කරන්න කියලා බලපෑම් කරන්නත් බෑ ඒ වගේම සමාජ මාධ්‍ය වාහන පනතේ කියලා තියෙනවා අසත්‍ය තොරතුරු කිසිම ලෙසකින් ප්‍රචාරණය කරන්න බෑ කියලා. හැබැයි අපි දන්නවා දැන් මේක පාවිච්චි කරලා සාමාන්‍ය ජනතාවට විතරක් නෙමෙයි වෘත්තීය සමිති වල තව දුරටත් කියන්න බෑ සේවක අර්ථසාධක අරමුදල කොල්ල කන්න එපා කියලා. ඒ වගේම වරාය වෘත්තීය සමිති වල කියන්න බෑ වරාය විකුණන්න එපා කියලා. ඒ වගේම අපි දන්නවා වර්ජනයක් කරොත් නිශ්චිතවම මේ පනතට අනුව ත්‍රස්තවාදී කියන කැටගරියකට තමයි ත්‍රස්තවාදී කියන ගණනෙට තමයි යවෙන්නේ. එතකොට වෘත්තීය සමිති, සිවිල් සංවිධාන, සිවිල් ක්‍රියාකාරීන්, තනිතනි පුද්ගලයෝ, පොතක් පතක් ලියන ලේඛකයෝ, වෙබ් පිටුවක ලියන අය, බ්ලොග් එකක් කරන අය, සමාජ මාධ්‍ය පිටුවක් පවත්වාගෙන යන මේ සියලු දෙනා ත්‍රස්තවාදීන් කරන වූක ඒ වගේම ත්‍රස්තවාදීන් කරන ඉතාම බ්ලේච්ච 52 තමයි මේ ආණ්ඩුව ගේන්න යන්නේ. ඒ නිසා අපි වෘත්තීය සමිති වලටත් සිවිල් සංවිධාන වලටත් තනිතනි මිනිස්සු හැමෝටම ආරාධනා කරනවා එකතු වෙලා මේක පරාජය කරමු කියලා.